Welcome to my YouTube channel. මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. English from Europe. ඉතින් මම සමීර සඳරුවන් තනමල්ල කොල්ලෙක්. ඉතින් අදත් ඔයගොල්ලොත් එක්ක අලුත්ම වීඩියෝ එකක් ඔයගොල්ලොත් එක්ක අපි සාකච්ඡා කරනවා. ඉතින් ඔයගොල්ලෝ මගේ IELTS සහ O level class වලට join වෙන්න පුළුවන්. මගේ Telegram group එකට සහ WhatsApp group වලට log වෙන්න මගේ වීඩියෝ එක පහළ තියෙනවා ඒ groups. ඉතින් මගේ channel එකේ ඔයගොල්ලෝ දන්නවා මම නිතරම කියන කතාවත් මගේ channel එකේ තියෙන වීඩියෝ playlist ගානාවක් ප්‍රධානතම playlist එක English grammar මේ English grammar කියන වීඩියෝ බලලා අනිත් ඒවා බලන්න කියන කාර්යය මතක් කරනවා. අදත් අපි සාකච්ඡා කරනවා English spoken practice යටතේ තියෙන වීඩියෝ කීපයක්. right අද අපි සාකච්ඡා කරන්නේ that is why. මෙන්න මේ that is why කියන කොටසත් එක්ක අපි දානවා උක්තය සමග තවත් ක්‍රියාපදයක්. පැහැදිලිද? අපි කියන අන්න ඒකින් අන්න ඒ හින්දා තමයි මම ඌට පාඩමක් ඉගන්නුවේ. නේ අන්න ඒ වගේ අදහසක් නේ. අන්න ඒ නිසායි. ඒක තමයි. අන්න ඒ වගේ අදහස. මේ ඔන්න අපි බලමු මේක අදහස ගන්න අපි වාක්‍යයක් ඇසුරෙන් තමයි අපිට මේක ලේසියෙන්ම තේරුම් ගන්න පුළුවන්. that is why plus එකතු කරනවා වාක්‍යයේ මේ උක්තේ සහ ක්‍රියාපදයක් දාලා අපි තමයි මේක සම්බන්ධ කරන්නේ. මේ බලන්න මේ වාක්‍යයක් ඇසුරෙන් ඔයගොල්ලෝ වාක්‍ය උඩ ගන්න ඕන. මේ බලන්න මේ that is why කියන එක අපි කෙටි කරලා that's why නේ that is why කියන්න පුළුවන්. නමුත් අපිට that's why කියන්න පුළුවන්. that's why කියලා අපි කෙටියෙන් භාවිත කරනවා. නේ that's why මෙතන that is why මේ බලන්න අන්න ඒ නිසා කියන අදහස. මේ that is why people admire you. admire කියන අගය කරනවා. අන්න ඒ නිසායි ඔයාව මිනිස්සු අගය කරන්නේ. එහෙනම් that's why කියන නැත්නම් that is why කියන තේරුම මොකද? අන්න ඒ නිසායි කියන අදහස. අන්න ඒ නිසායි අපි වෙල්ලාලගේට රෙස්පෙක්ට් කරන්නේ නේ. ඔහු අර තනියම ගහ මැච් එකට. අන්න ඒ වගේ. මේ that is why people admire you. අන්න ඒ නිසායි ඔයාව මිනිස්සු අගය කරන්නේ. මෙන්න that is why කියන කොටස හේදුවා people වාක්‍ය යුක්ත හේදුවා මෙන්න ක්‍රියාපදේ. පැහැදිලිද? that is why people admire you. අන්න ඒ නිසායි මිනිස්සු ආව අගය කරන්නේ. මේ that is why I blamed you. මතක තියාගන්න මෙන්න මෙතන ක්‍රියාපදේ වර්තමාන කාල ක්‍රියාපදයක් වෙන්න පුළුවන් අතීත කාල ක්‍රියාපදයක් වෙන්න පුළුවන්. කැමති එක අපි ලියනවා වාක්‍ය ලියන කියන එක්කනාගේ අභිමතාර්ථය අනුව. පැහැදිලිද මේ? බලන්න දෙවෙනි වාක්‍යය මම අතීතේ ලියලා තියෙන්නේ. that is why I blamed you. ඒක නේ ඒ නිසයි මම ඔයාලට බැන්නේ. ඒ නිසයි මම ඔයාලට බැන්නේ. ඒ හින්දායි මම ඔයාලට බැන්නේ කියන අදහස. මේ ඒක අපි මම කොහොමද ලියන්නේ? that's why කෙටි කළා that's why I blamed you. that's why I told you. ඒ හින්දායි මම ඔයාලට කිව්වේ. that's why I blamed you. ඒ වගේ මෙතනින් ආට අපිට කැමති කොටසක් වාක්‍යයකට එකතු කරන්න පුළුවන්. මේ වත් තුන්වෙනි වාක්‍යය. that's why our cricket team lost yesterday's cricket match. මෙතන මේ ටික මෙහෙලා තියෙන ළමයි මෙතන yesterday's match. අන්න ඒ නිසායි අපේ ක්‍රිකට් ටීම් එක ඊයේ මැච් එක කෑවේ. මෙතන MATCH නේ කෑවේ. that's why my father killed him. අන්න ඒ නිසායි මගේ තාත්තා ඔහු මැරුවේ. මොකක් කර හේතුවක් තියෙනවනේ. that's why my father killed him. number 5 that's why I love her so much. අන්න ඒ නිසායි මම ඇයට ගොඩක් ආදරය කරන්නේ. නේ ඔයගලන්ට කියන්න පුළුවන් මැසේජ් එකක් ගහන්න පුළුවන් නේ. that's why I love so much. නේ that's why I love so much. අන්න ඒ නිසායි මම ඔහුට මේ මම ඇයට ගොඩක් ආදරය කරන්නේ. that's why he asked me about that matter. that's why අන්න ඒ හින්දායි he asked me ඔහු මගෙන් ඇහුවා about that matter. about that matter කියන්නේ ඒ කාරණේ ගැන. අන්න ඒ හින්දායි ඔහු මගෙන් ඒ කාරණේ ගැන ඇහුවේ. ඒකයි තේරුම. that's why he asked me about that matter. අන්න ඒ හින්දායි ඔහු මගෙන් ඒ ගැන ඇහුවේ. නේ ask. එතකොට මෙතන from දාන්නේ ask me. that's why Nimal agreed with this. අන්න ඒ නිසායි නිමල් මේකත් එක්ක එකඟ වුණේ. agreed with this. එහෙමයි වාක්‍ය භාවිත කරන්නේ. නේ that's why I made a cake for you. that's why you say that's why I made a cake for you. අන්න ඒ හින්දායි මම ඔයාලට කේක් එකක් හැදුවේ. that's why I didn't go there. අන්න ඒ හින්දායි අන්න ඒ නිසායි මං එහෙ ගියේ නැත්තේ. I didn't go there. නේ අපි didn't past simple වලින් යොදලා තියෙන්නේ. that's why I didn't go there. අන්න ඒ නිසායි මම එහෙ ගියේ නැත්තේ. දැන් මේ didn't එක එන්නේ මොකද්ද? බහුවචන ක්‍රියාපදයක්. අපි මේවා ඉදිරියදී සාකච්ඡා කරනවා. දැන් අපි මේවා මතක තියාගන්න. that's why I didn't invite him to the party.
that's why අන්න ඒ හින්දායි මේ that's why I didn't invite him to the party. අන්න ඒ නිසායි මං ඌට පාටියට ආරාධනා කරේ නැත්තේ. Number 11, that's why I didn't play that cricket match. අන්න ඒ හින්දායි මම නේ that's why I didn't play that cricket match. අන්න ඒ හින්දායි මම ඒ cricket match එක play කරේ නැත්තේ. Right. Number 12, that's why you fail to understand the truth. That's why you fail to understand the truth. අන්න ඒ හින්දායි වාට that's why අන්න ඒ හින්දා you failed. අන්න ඒ හින්දායි වා අසමත් උනේ to understand the truth. අන්න ඒ හින්දායි ඔයා ඇත්ත තේරුම් ගන්න අසමත් උනේ. That's a simple idea. නේ you have to speak in English with your friends, otherwise you cannot improve your English knowledge. ඒ නිසා ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඉංග්‍රීසි කතා කරන්න ඕනේ. දැන් අපි මෙහි අපේ මගේ high studies කරනකොට අපි ඉංග්‍රීසි කතා කරනවා. එතකොට අපි අදින් වැරදි සිත් නැහැ. ඒක කවුරු ගණන් ගන්නෙ නැහැ. නේ අපි වැරදි කර තමයි ළමයි අපි ඉගෙන ගන්න. ඒ නිසා කවුරුත්ම මේ මහාචාර්යවරයෙක් වුණත් ඉංග්‍රීසි පිළිබඳ මේ 100%ක් ඉංග්‍රීසි නිවැරදි කතා කරන්න. ඒ නිසා ඔයගොල්ලෝ බය වෙන්න එපා. නේ ඒ ලංකාවේ තියෙන මේ අයිලන්ඩ් මෙන්ටැලිටි එකෙන් මිදලා ඉංග්‍රීසි කතා කරන්න. මට අපි වර්ධනය කාටත් මේ ස්වභාවයක් නේ. ඒ නිසා ඒක ගණන් ගන්න එපා. අපි ඕන තරම් වැරදි කරමුත් වැරදි කාලයක් තිස්සේ කතා කරනකොට ඔයගොල්ලන්ට මේ හැකියාව වෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ මේකට මහන්සි වෙන්න අපි අලුත් වීඩියෝ එකක් හම්බෙමු. මාව subscribe කරලා තියාගෙන අනිවාර්යෙන් English from Europe. මම සමීර සතුරුවන් නෝර්වේ ඉඳන් තනමල්ල කොල්ලෙක්.